संद माली मांगे। मुझे तुम्हारा मावर है बैठू ही नहीं दुआ। मैं तुम्हारा माव का साथ बांधी नहीं थी। आगे आप पांच बजे थी आगे नौ की हुआ मत। मैं तुम्हारा माव का साथ बांधी नहीं भाई हूँ ना। दिमाग पियो आपको मैं दिमाग देना देना तैयार है ना गया मैं संबंध बढ़ाम करते। अरे बुते मैं कभी घरों में बुते मैं कभी घरों में मैं कापे खरु में ना ओए वेंडे ने अमित तुम आए खरु में मम्मी करा मारूं तार में मैं लोगी मिनी सुवा थे दे ही नहीं अभी मैं मकरा मा पुनो आधा पिट ले बैठने हाँ पुनो आधा पिट ले बैठने ले बैठने देवाल ले बैठ नोले बैठने देवाल नोले बैठ आडू मैं हिरेन निधास में नहीं कमा नहीं द कौर की वत मम्मे दे खरना खरना मई मेवा केला पिटाई वे दगे दरट हन पेरे वे पुते मुगड दपे वे दगे दरट हन धनुष को बेंदगिन फाडू इन्नाडे वाड मतक द ओया रटे हन ओने केला किवहाम मैते पेरे दिग रट कते आवन ओन्ने अभी होंदर रट कते आवम केला प्रश्न अम्मरी नवतला तुम कन्दुना सेरम पादनवाने अणिकम कसाद बंदवा अम्मट नती दैवेदेमती सागर अगे दीपलागन स्वच्छ मग्दी लंग बेरगण हेदुआ आने आने सिली ना आने उम्बा डिंग गिरी अम्मा गया हुए उक्को एक कथा करने वाकी है ला दें उम्बा बीन ने बहन में बात करने वाकी हुआ हम उम्बा वाले ला गहरी पारा साख कल एक नया सिली ओकिया आने डिंग गिरी अम्मा में वादा आने वाला है मनोकर आने ला मात के कथा करने वाकी ला मेगानी टक आने डिंग गिरी मंकुरा रत्न बर हम අදෝය රත්තරන් බඩු තිබුණ තැන මං එදා බැලුවා එදා එතන රත්තරන් බඩු තිබුණේ නැ යාටුව මතක නැතුව තියනේ ඔයා කිසි දෙයක් පිළිවෙලකට තියාගන්න බෑ හරි හරි කොහොම හරි කමන්නේ අපේ රත්තරන් බඩු ටික හම්බුණානේ මේ දැන් ඔයාගේ අයියයි අක්කයි නිර්මාල්ගේ මැරේජ් එක ගැන ඒතරම් කතා බහ කරන්නේ නැහැ නේද හ්ම් ඒක නම් ඇත්ත සාලිය ඉස්සර නම් අයියා ගීතයි දෙන්නම කිව්වේ නිර්මල් මధుරංගව මැරි කරනවාමයි කියලා දැන් අපි කියන්නේ වෙන කතාවක් නේ
දැන් කියන්නේ මේ තීරණේ තියෙන්නේ නිර්මාල් ලතේ කියලා. තීරණේ තියෙන්නේ නිර්මාල් ලතේ නෙමෙයි, තීරණේ තියෙන්නේ මගේ අතේ. හරි? මොකද නිර්මාල් මදුරංගිය මැරි නොකළොත් මට අර කාලකන්ණි වෙද ගෑනි ඉස්සරහ පච වෙන්න සිද්ධ වෙනවා. එහෙනම් තනි වාර්යම නිර්මාල් මදුරංගිය මැරි කරන්න ඕන. මොනවාවත් මදුරංග නිර්මාල්ට හරි ආදරේ. මමත් මේ තරම් මහන්සි වෙන්නේ ඒකයි සාලිය. මමයි මුදුනාගලට යනකම්ම උක්කුව ගුරුන්නාසේ නිර්මාල්ව සනීප කරන්නේ. හරි? ඒකට මගෙන් පර්මිෂන් ඕනේ. හැබැයි මම මේ පර්මිෂන් එක දෙන්නේ වාගේ අයියාගෙනුයි අක්කාගෙනුයි සහතිකයක් ගන්න ඕනේ. පොරොන්දුවක් ගන්න ඕනේ. අනිවාර්යයෙන්ම නිර්මාල් මදුරංගිය මැරි කරනවා කියලා. අන්න ඊට පස්සේ මං උක්කුව ගුරුන්නාසේ ලව්ව නිර්මාල්ව සනීප කරනවා. උන්ජයින කාලෙත් ඩිංගිරිගේ කේන්දරේ ගන්න මං සෑහෙන්න උත්සාහ කරා. දේවදත්ත පෙරලපු ගලේ පොත්තක් ගැලවිලා ඇවිල්ලා බුදුහාමුදුරුවන්ගේ පය තුවාල වුණා. එහෙමත් තමයි ගෙත් ග්‍රහය නීච වෙන වෙලාවක් තිබුණා. එහෙම බලනකොට ඩිංගිරි කියන්නේ කවුද? ඔබතුමී කිව්වේ ඩිංගිරි ගෑන්ගේ මොකද්ද රශ්මියක් පිට වෙනවයි කියලා. මං හොඳ විපරමෙන් ඉන්නේ. කොයි අම්ම දවසක කොයි අම්ම මොහොතක හරි ඩිංගිරිගේ ශරීරෙන් ඔය රශ්මිය පිට නොවුනොත් ඒ මොහොතට මගේ මේ යෂ්ටි ඩිංගිරිගේ හුස්ම ටික ගන්නවා. මම් බෙරිහන් දුන්නේ නැහැ. කතා කරා විතරයි. මම් බෙරිහන් දුන්න නම් එහෙම මොනර කෑ ගැහුවා වගේ තියේ. ඔක්කොම මම දන්නවා ඇතිනේ. මොනර කෑ ගහපුවාම මොකද වෙන්නේ කියලා? නෝයි නයි පිටරත් පුපුරනවායි කියලා කියන්නේ. සඳේ මාලි මාගේ. පිටරයක් පුපුරපුවාම එළියට එන සතාට තියෙන 50ක්. උක්කුව මාමත් උක්කුව මාමගේ පණකෙන්දට ආදරේ ඇතිනේ. ඇයි? දැන් උඹ ආවේ මගේ පණකෙන්ද අරගෙන යන්නද? පණකෙන්ද අරන් යන්න නෙවෙයි. මහත්තයාගේ අත සනීප නොකරුවොත් මම මොකටද හොඳ කරන්නේ? උඹලේ අම්මනේ බාරගත්තේ. අනික මට හොඳ කරන්න බෑ. පුළුවන් නම් සාලිය මහත්තයා කියපු දවස් දෙකෙන් හොඳ කරලා පෙන්නපල්ලා. නෑ නෑ නෑ. උක්කුව මාමට විතරයි මේක කරන්න පුළුවන්. ඇයි? බලේ අම්මා කිව්වද උන්දට බෑ කියලා? අපේ අම්මට බැරි දෙයක් නෑ. උක්කුව මාමේ ගුරුකම කරලා තියෙන්නේ මහත්තයට වදින්න අර විලියොන්ට. එක්කෝ උක්කුව මාම විලියොන්ව අපිට බාර දෙන්න, එහෙමත් නැත්නම් කොහෙන් හරි කමන්නෑ විලියොන්ව හොයලා මහත්තයා ගැති සනීප කරන්න. ඕක අනකිරීමක්ද බලකිරීමක්ද එහෙම නැත්නම් ඉල්ලීමක්ද? කොහොම හිතාගත්තත් මට කමක් නැහැ. දැන් මං එහෙම නොකරොත් උක්කුව මාමේ උක්කුව මාම මට මගේ කුසුම් සිරිවත් නැති කරා. හැබැයි නිර්මාල් මහත්තයටත් එහෙම දෙයක් කරොත්
මංගොය නෑදෑකම් වැඩ හිටිකම් එකක්වත් බල බල ඉන්නේ නෑ ඒකත් එහෙමද व्यापार एमतितुमागे रेडी गेलविंदाय हदान्ने अम्माई दुआई देन्नम कैमेत्तिं हरी अकमेत्तिं हरी एमतितुमागे कतंदरे दिगारिंद तमाई हदान्ने हबै दात्ती थिं एदे सिद्धवेंड कलिं मेदेन्न होयागत्तु तमाई होंद एम होयागन्न पुलुवन् क्रमयक् तियेनवा नं एमतितुमा होयागेन ने बा एमतियागे रेडी बेरि नं ओन एकक् गेलविच्च दें ඒත් ඉතින් ඇමතියාගේ ඇමතිකම නැති වෙන එක නම් අපිට ටිකක් පාඩුයි. ඇමතිතුමා ඇමතිකමේ හිටියොත් අපි අර ආදායම් බදු නඩු ටිකයි අනිත් නඩු හබ ටිකයි බේරගන්න පුළුවන්. මේ දෙන්නව කොහොම හරි හොයාගෙන අපේ ගෙදරට අරන් ආවොත් එහෙම අපිට ඇමතියා අල්ලේ තියලා නටව ගන්න පුළුවන්. हेलो हाँ गुड डे हेलो दानिश मामा अमिला ओके है ना अमिला मैं आई क्या मत ही मांगवाया वो कसाद बनी ना आटे ऐतद ओ एक अट स्टेज जगह ने गला हंद पांग को डैम दी तुम्हारे ने ऐतद विस्तर किया नो होने एक मांग करना ඔයා ඕනම දෙයක් කරලා උතනින් එළියට එන්නකෝ හරිද අපිට ඕන දෙයක් කරගත්තාන් පස්සේ මේ දෙන්නව තමුසර අපි බාර දෙනවා හරි thank you thank you thank you හැබැයි එක කොන්දේසියක් උඩ හරි දැන් මොනවද කොන්දේසි කොන්දේසි පත්‍රය තාම හදනවා හදලා ඉවරලා කෝල් එකක් දෙන්න एना सीरिया की आप कथा हरी दिन सिली नो नहीं अंबल में उंग गे अतुले इन अम्मा नंगे किटो को हरी मट हेरमीटी तो हेरमीटी उबे हे वेदे मग बट आरसा वकल तिबिच बत क्यों दे हण्डर हिंगन उन्ते हेपेन सर सर उखो माम खावत महाते सनीप करने का अपने अम्मा सनीप कर आई अबे तिंगर सालिया की ने काट ओढ़े हिंद एक आके साली बैठने मिले ने देंगे इन्हें सालिया तिति लेका महाते अब निकम महोंद करने का ने मुन्ने दुआ बांधी ना किए ना इस्तीर अपोरों दुआरा के ना होंद कर लाती ඒක තමයි මහත්තයා කිව්වේ මහත්තයා ගියත් ඔය තිබුණු විදිහෙම තිබුණා වෙ කියලා මම මේ කල්පනා කරන්නේ අර විලියෝන් කියන මිනිසයා නැතුව ලේකම් මහත්තයා සුව කරන්න විදියක් අපේ සාත්තරේ නැද්ද අනේ අපි ඒක කොහොම හරි හොයාගමු අපේ අම්මා එතකොට අපිට පුළුවන් ඔක්කොම මාමට කලින් මහත්තයව සනීප කරන්න एक तो कोई महातेर प्रश्न कुछ नहीं है
මගේ සැරයටියට මලී ළඟට යන්න බැරි තරමට මලී බලගතුයි. මලීගේ ශරීරය තුලේ මහා බලගතු ආරක්ෂාවල් තියෙනවා. ඒක මම මේ ගෑණි ගැඟ ඇතුලේ ඉන්නවා කියලා ඩිංගිරි දැනගත්තේ නැත්තම් මම ලහකට ඩිංගිරි වහරයක් කරලා උකෝ විලියම් මොකද වන්නේ මට වතුර ටිකක් දියම් බං मट उदी तेरुना मुखरी पुटकट तमाइंडियाला महत्यागे अपच्ची ममाई उसावियट आवा අටි 10ක් 15ක් විතර එද්දි සුදු පාට වෑන් එකක් ඇවිල්ලා නැතර කෙරුවා මට තේරුණා වැඩේ මං ආපහු වෙරිලා උසාවි පැත්තට දිව්වා හරි හරි දැන් ඔබ කොමාරි ආවනේ කලේ උකෝ මගේ අත සනීප කරපන්කෝ විමාන දෙකේදී මට මොකවත් කරගන්න බැරුව ගියා බැයත හොඳ කරලා දෙන්න. හැබැයි හෙට දවල්ට තමයි නිට්ටාවටම ඔක හොඳ වෙන්නේ. හෙට වුණත් කමක් නෑ සනීප වෙනවා නම් සනීප කරලා දෙන්නකෝ. සඳේ මාලි මාගේ. ඔයා මං කියන දේ පිළිගන්නේ නැත්තම් මට කරන්න දෙයක් නෑ. අවු ඉතින් වෙන්න තියෙන දෙයක් වෙයි. अभी खाली टिड़ी बला निर्मल मधुरांग बंदवाना निर्मल सनी पुरंदर සීරටම කලින් පුතා සනීප කරගෙන ඉන්න එපා. කීතා මම කොහොම හරි ওই විලියම් කියන මිනිහා හොයා ගන්නවා. හම්බ නෝන. ඇයි මිනිහා කොහොමත් ওই උකුව හොයාගෙන එනවා. මොකද මිනිහාගේ අත සනීප කරන්න ඕන හින්දා. මට හිතෙනවා මේ සීරම කරන්නේ උකුව සාලියගේ සල්ලි වලට. නෑ සල්ලි විතරක් නෙවෙයි. මිදුන උනත් එක්ක තියෙන තරහත් නිසා. මට හිතෙනවා ගිල උකුවව හම්බ වෙන්න. समीप कर ඉරමුදුන් වෙනකොට අපසනීප වෙයි.
අනේක ලොකු දෙයක්. මොකද උඹට ඔය වෙලා තියෙන්නේ? වතුර නටන ඇහෙන්නේ නැද්ද? कल्पना केरुवे विलियन नेतो मटे लेकम महत्या वो होंदा करांडे पुलु आंगवे माँ हितवा मोहम्म किया ही किया ला बको मदे हितवे माँ हिम दे किया ही किया ला माँ ये रह ही नहीं दे कामा सुधु ऐंदे का तो तापसी वे उकांडी दिए गेंडिया करके दे अभी तो गिने आना अम्मा गिले तापसी रे बांधे ना ඊට පස්සේ තාපසේ කෙන්ඩිය අම්මගේ අතර දෙනවා අම්මයි කෙන්ඩිය අතරගෙන කෙලීම යන්නේ මහත්තයලගේ ගෙදර ගිහිල්ලා කෙන්ඩියෙන් තෙල් ටිකක් අරගෙන මහත්තයගේ අතේ ගෑවා මහත්තයට සනීප වුණා අම්මා මං අද යන්න හිටපු ගමන තමයි උඹට හීනෙන් පෙන්නුම් කරලා තියෙන්නේ අම්ම කොහෙද යන්නේ? බොයි හීනෙන් දැක්ක කෙනාව මුණ ගැහෙන්න. කොහෙද අම්මේ තාපසයා ඉන්නේ? මාත් එනවා අම්මත් එක්ක යන්න. බෝ නැන්නේ ඒ ගමන මං තනියම යන්න ඕනේ. අම්මේ දැන් නම් ගොඩක් දුරට අත හොඳයි අම්මේ. ඉස්සෙල්ලා මුළු අතම හිරි වැටලා තිබුණේ. එහෙම තමයි පුතා උච්චර ඉක්මනට ඕක සනීප වෙන්නේ නැහැ. සාලිය අංකල් නම් කියන්නේ මේ වැඩේ කරේ ඩිංගිරි නැන්දා කියලා. ඩිංගිරි නැන්දාට උහුම කරන්න ඕන කමක් නැහනේ. හරි හරි. අම්මා එහෙම කියනවා නම් දැන් මොකද සාලිය අංකල්ට මේ වැඩේ කරන්න තියෙන උවමනාව? සාලිය අංකල්ට නෙමෙයි අර උක්කුව කියන මිනිහයාට නේ ඕනේ කරන්නේ. උක්කුව කියන මිනිහයා වෙද නැන්දත් එක්ක තියෙන තරහට මලීව බඳී කියලා බයයි. අම්මේ එක දෙයක් හොඳට මතක තියාගන්න. මගේ මේ දකුණු අත හොඳ වුණත් එකයි නැතත් එකයි. මට අත් දෙකක් තියෙනවා. අනෙත් එක දැන් ගොඩක් දුරට මට බං අතින් අස්සම් කරන්න පුළුවන්. ඔයා බය වෙන්න එපා පුතා. මං කොහොම හරි ඔයාව සනීප කරගන්නවා. මට වෙලාවකට හිතෙනවා මේ මෙහි ඉන්න කාටත් මගේ මේ අත පෙන්නන්න නැතුව अरे क्या गल वेद महत्व कि मत इतना ये वेद महत्व की पेन टीका पूता अम्म की बैग कर राग टाने बेरो मंगिरे इनके दिन दिन निकांगा बल डावल අවුද බන් දන්නේ ඔබ මොන හිරේ ඉන්නවද කියලා දැන් නම් අතේ පොඩි වෙනසක් තේරෙනවා වගේ මගේ උත්තමාවි කිව්වා ඉරමුදුන් වෙනකොට උඹේ අත හරියයි කියලා උඹේ අත හරියනකොට ලේකම් මහත්තයාගේ අත ඉබේම හොඳයි मलिव बंदी महत्या मलिव बंद මට කියලා
ना संदे माली मम्मे राति का गेंद ही लगी आ अबो अत वाहने के बेदुना वाहने के बेदी लेते ये नंगोड़ा कमारू है ती ओ मैं माँ की आना तो बिलियों याँ वो माते कापे के दर माँ आपे आम मटे के लिए सानी पकड़ा वाला हाँ पु मटे बे वो मटे के लिए ती ने उगलोत्ते का किस्म पायरु पासा नमत त्यागा ने पागीला भैया नो यान बिलियों එනවද නැද්ද අනේ ඇයි ඇයි මට මේ කරදර කරන්නේ उत्तम गम हतर वटे पतुर ඒ කොහොම වුණත් අපේ අම්මා අත්තම දන්නවා මට උන්දර මොනවත් කරන්න බෑ කියලා. උඹ මොනවා හරි කරන්න ගියා නම් එහෙම අර සිනිලෝණගේ ඇඟේ ඉන්න මිනිස්සු ඇලියට පයින්නවනේව. භූතයා.
अरे सिली नो नाट मलिक गहन दिन मुखा हुए मट वेलाकट गयान पाव के मंगांट की कॉल कर फोन पेड़ कर माँ तुम पारा को इतर गत्ता मैं डकरे ने दं को हम तो साली हो आगे न थी पाव गायन कार्य को विकुने ला मुना उन्नत गायन नॉट गुड़ा कादरे अम्मा को है आने द मामे ना प्रिंसी आंटी लेके दरे आंटी एंडे की ला कॉल लेकर दूँगा गायन ये दिला आगे आता अपने ඒ අන්තිමට ආවේ මෙහෙනවා කියලා ඊට පස්සේ ගෙදර ආවේ නැහැ හලෝ ආෆ්‍රින්සි මං එන්න ලෑස්තිලා ඉන්නේ මං ටග් ගාරෙන්න ඕකේ බයි සරෝජා ඔයාගේ මල්ලි ආපහු ගෙදර આવොත් එයාට කියන්න ආපහු මේ ගෙදරට එන්න එපා කියලා තේරුණාද දුව මයි යනවා දුව නෑ මදුරංගි එයා කවදාවත් මට නොකිය ගෙදරින් ගිහිල්ලා නැහැ. අනික මෙහෙම ගෙදර නැවිලා ඉඳලත් නැහැ. කොහෙරි දුර කියනවා නම් මට කියලා යන්නේ. මේ අක්කේ. ඔයා රත්තරන් බඩු ගත්ත බවවත් ගයන් ඒව බේරලා දුන්න බවවත් මදුරංගිගේ අම්මටයි අප්පච්චිටයි නේ දැනගන්න තියන්න එපා. හරි හරි. මං ඒව කියන්නේ නැහැ. ගයන් හිතේ අමාරුවට කොහෙරි ගිහින් ඇති. නෑ මං කිව්වේ එයා මට නොකිය ගිහිල්ලා නැහැ කොහෙවත් මීට කලින්. හරි හරි. හිතේ අමාරුවට කොහෙරි ගිහින් ඇති දවස් දෙක තුනකින් එයි එයා අපුහම් මට කෝල් එකක් දෙන්න කියන්නේ හරි මං කියන්නම් මං ගිහින්නම් සඳේ මාලි मम दाने अबे मामा मुकुट करें ने निकाम बोरु क्या ने पागुड़ू नासी माम मुकुट करें ने नोने साली महत्या की उमना आमटाई माँग वो होंदा कराना हरीगी वो हेतु दारु ने तीन ता दारु दुका तेरे ने गुड़ू नासी कारुना कल मागे पुता के आता सानी पे कल्ला देन नोने ले हमारे एक टम उल्लू दिया करें ने डिंगीरी ने इतन लेकम महत्यार माम मेच्चर साला कलाद मेहमत मरा कता करन लेकम महत्या का आतपाल नती कलाद मिन्यो लेकम महत्यार साला कानी कारुना कल मागे पुता गया आता सानी पर कला देनो सानी पर नकरोत सानी पर नकरोत सानी पर नकरोत सानी पर नकरोत मत तमुसे इतुरु करन ने भाई मनुआ करन तमुसे के बुरु कामल के माम बाहरे दलवे ने
हेलो हेलो दानुष्का मां अमिला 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 कोई दिन ने मैं हरी ये नांग क्या ने बोरलेस कम हो गया ला बोरलेस कम है हरी हरी वो यार बोरलेस कम है पुलिस इस तरह पुलवांग इकमनी गया नाम तीन ना ने ओ अम्मा तीन ना हरी हरी वो यार बोरलेस कम है पुलिस इस तरह वेला इन्ना मांगे ना आए तो कोटा काट वातो करने कार्ड रेकरण वे हरी मायन हाँ हो दाई पुलिस इस तरह डेंड क्यों हुआ मैं कोई तो मिनियो मैं पास सके दिच खड़िया वाकी दुआ ना करनी अमिला या अम्मा हंगा किने पताने पहनला हाँ ही कौन मजे मैं सर खता करी ना मंगले को लेकर आगे ना परिश्रम है कौन अपाची मगे आते हो अपाची दूरी